Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙවියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද AI use කරලා වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ වෙනකොට ගොඩක් YouTube channel මේ වැඩේ කරනවා. ඉතින් අපිත් YouTubersලා විදිහට AI use කරලා වීඩියෝ හැදුවේ නැත්නම් අපි fail වෙනවා. ඒක නිසා අපි බලමු කොහොමද AI use කරගෙන වීඩියෝ හදන්නේ කියලා. ඉතින් මේ වැඩේට මම සම්පූර්ණයෙන්ම AI තමයි use කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද step by step මේ වැඩේ කරන්නේ කියලා. එහෙමනම් අපි මුලින්ම යන්න ඕනි Chatgpt එකට. මේ වෙනකොට ගොඩක් කට්ටිය දන්නා මේ Chatgpt කියන AI එක ගැන. ඉතින් ඔයා තාමත් Chatgpt ගැන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මගේ channel එකේ තියෙන පරණ වීඩියෝස් බලලා මේ ගැන ඉගෙන ගන්න. එහෙමත් නැත්නම් මේ වීඩියෝ එකේ උඩින් පෙන්නන කාඩ් එකෙන් ගිහිල්ලා ඔයාට බලන්නත් පුළුවන් Chatgpt ගැන කොහොමද අපි එකෙන් වැඩ කරන්නේ සහ ඒකෙන් මොනවද කරගන්න පුළුවන් කියලා. හරි. අද කතාවට આવොත් මේ Chatgpt use කරගෙන තමයි මම YouTube වීඩියෝ එකට අදාළ ස්ක්‍රිප්ට් එක ජෙනරේට් කරගන්නේ. ඉතින් ඔයාලා දැන් දකින්න ඇති මේ Chatgpt එකේ අමුතුම එකක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක ඔයා කලින් දැකලා නැතුවත් ඇති. මේක මොකක්ද කියලා කිව්වොත් මේක ඇවිල්ලා මේ විදිහට AIPRM කියලා තියෙන extension එකක්. ඉතින් මේක Chrome web store එකට ගිහිල්ලා ඔයාට මේ විදිහට search කරලා අරගෙන මෙතනින් add to Chrome button එක click කරලා මේක Chrome එකට add කරගන්න පුළුවන්. දැනටමත් මම මේක add කරලා තියෙන නිසා remove from කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාට මේක Chrome base වෙච්ච ඕනම web browser එකකින් install කරගන්න පුළුවන්. දැන් මම use කරන්නේ Brave browser එකකින් හින්දා ඔන්න මම Brave browser එකට install කරගෙන තියෙනවා. ඉතින් ඔයත් use කරන browser එකට අදාළ web store එකට ගිහිල්ලා මේක install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා Chatgpt එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට අලුතෙන් කොටසක් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. මේකෙන් ඔයාට උදව් කරනවා කොහොමද හරියට prompt එකක් හදාගන්නේ කියලා. දැන් අපි සාමාන්‍යයෙන් prompt එකක් type කරොත් create YouTube video script about කියලා දාලා අපිට විස්තරය දාලා ලොකු time එකක් දීලා මේක හදාගන්න සිද්ධ වෙනවා. සමහර විට prompt එක අපිට සම්පූර්ණයෙන්ම ලියන්න සිද්ධ වෙනවා. හැබැයි මේ AIPRM කියන extension එක මගින් මේ කට්ටිය prompt එකක් අපිට හදලා දෙනවා. ඉතින් මම මුලින්ම කරගෙන තියෙන්නේ මේකේ මේ search එකට ඇවිල්ලා YouTube කියලා search කරගත්තු එක. YouTube කියලා search කරාම මේ විදිහට අපිට templates කිහිපයක් බලා ගන්න පුළුවන්. මම මේකෙන් මේ YouTube video script කියන template එක use කරගෙන තමයි අද අපේ වැඩේ කරන්නේ. ඒක add කරාම මෙතනින් බලා ගන්න පුළුවන් අපි prompt එක type කරන තැනට YouTube video script කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම output in English කියලා දීලා තියෙනවා. tone එක මෙතනින් අපිට දැනට නම් එකයි සිලෙක්ට් කරන්න පුළුවන්. මේක සල්ලි දීලා පේමන්ට් එකක් කරලා pro version එකට ගියොත් මේකේ තවත් tone අපිට බලා ගන්න පුළුවන්. හරි. අපි දැන් බලමු මෙතනින් කොහොමද අපි වැඩේ කරගන්නේ කියලා. මෙතනට අපි keyword එකක්, එහෙම නැත්නම් video topic එකක්, එහෙම නැත්නම් YouTube video title එකක් තමයි දෙන්න ඕනි. මගේ idea එක තමයි motivational channel එකක් start කරන එක AI use කරගෙන. එහෙමනම් මගේ වීඩියෝ එකට ගැලපෙන topic එක මම මෙන්න මේ විදිහට දෙනවා. Secret of Success කියලා. හරි. අපි බලමු මේකට කොහොමද මෙයා ස්ක්‍රිප්ට් එකක් ජෙනරේට් කරන්නේ කියලා. දැන් මතක තියාගන්න මෙතනදී මම අර කලින් අපි Chatgpt එක use කරලා කරා වගේ නෙවෙයි කරලා තියෙන්නේ. extension එකක් use කරලා තියෙන්නේ. එහෙමනම් මම create YouTube script to හරි from හරි එහෙම මොකක් හරි විස්තරයක් දාලා මේ text එක දෙනවා වෙනුවට මම කෙලින්ම මේ විදිහට අපිට අදාළ title එක විතරයි දීලා තියෙන්නේ. ඉතින් අර මුලින් කියපු prompt එකේ කතන්දරේ මෙන්න මේ YouTube video script pro කියන එකත් එක්ක automatically add වෙලා තියෙන්නේ. හරි. එහෙමනම් අපි මේ message එක send කරලා මෙයාගේ response එක බලමු කොහොමද අපිට දෙන්නේ කියලා. හරි. මෙන්න මේ විදිහට video title එක දැම්මා. ඊට පස්සේ video description එක දැම්මා. ඔන්න keywords ටිකක් දාලා තියෙනවා අපිට. ඔන්න ඊට පස්සේ මෙතන introduction එකේ ඉඳලා පහලට අපිට බලාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන voice over ටික මේ විදිහට දාලා තියෙනවා. ඊට පස්සේ මෙයා section වලට කඩලත් මේ විදිහට අපිට මේක වැඩේ ලේසි කරලා දෙනවා. අපි බලමු මේක කොහොමද generate වෙන්නේ කියලා සම්පූර්ණයෙන්ම. හරි. ඔයාලා දැන් මේකේ මෙහෙමත් try කරලා බලන්න. ඊට අමතරව ඔයාට පුළුවන් කලින් අපි Chatgpt use කරලා කොහොමද generate කරන්නේ අන්න ඒ විදිහට generate කරලා බලන්න.
ඉතින් මේ ස්ටෙප් දෙකම try කරලා බලන්න. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් කෝකද හරිම හොඳම ක්‍රමය කියලා. දැන් මම නම් මේ AIPRM කියන extension එකත් එක්ක වැඩ කරලා හුරු නිසා සහ මේකෙන් දෙන result perfect නිසා මම මේක use කරන්න පුරුදු වෙලා තියෙනවා. හරි. මම දැන් කරේ මෙතන මේ copy mark එක click කරලා මේක copy කරගත්තු එක. අපි යමු අපේ වීඩියෝ එක හදන්නේ මොකෙන්ද කියලා බලන්න. මේ Pictory කියන AI එකකින් තමයි මේක හදන්නේ. මේක URL එක ගත්තොත් pictory.ai කියලා තියෙනවා. මේකට ගිහිල්ලා මෙතන free trial කියන එක click කරන්න. අපි මේකේ තාම trial version එකකින් තමයි ඔන්න වැඩ කරන්නේ. ඔයාට මේක ටික කාලයක් යනකොට purchase කරලා මේකේ pro version එකට යන්න පුළුවන්. හැබැයි දැනට ඔයාට ප්‍රමාණවත් මේකේ තියෙන trial version එකෙන් වැඩ කරන එක. මේකට ගිහිල්ලා මේකේ sign in වෙන්න ඕනි මුලින්ම. ඉතින් ඔයා අලුතෙන් මේකට එන කෙනෙක් නම් ඔයාට මේකේ sign up වෙන්න සිද්ධ වෙනවා. හරි. ඔන්න මම මේකේ continue with Google කියන එක use කරලා තමයි sign in වෙන්නේ. ඒක ගොඩක් ලේසි මට username email password ගහලා save කරගන්නවට වඩා. ඉතින් මම මගේ email එක මෙතනින් select කරගන්න මේකේ account කිහිපයකින් log වෙලා ඉන්න හින්දා ඊට පස්සේ මේකට දිගට මේ ඊමේල් එකෙන් ලොග් වෙලා අපිට වැඩ කරන්න පුළුවන්. හරි. අපි මේක රෙජිස්ටර් වෙලා ඉවරයි. දැන් මේකට ලොගින් වෙන process එක තියෙන්නේ. ඉතින් මේකෙදි මේ විදිහට අපේ idea එක එහෙම නැත්නම් අපේ goal එක ගැන මෙයාලා විස්තර අහලා තියෙනවා. ඉතින් මෙතනදී monetize on my YouTube channel and other site කියන එක click කරලා next කරනවා මම. ඊට පස්සේ මෙතන solo කියන එක දානවා. ඊට පස්සේ next කරගන්නවා. ඊට පස්සේ මෙතන describe කරන්න කියනවා අපි ගැන. ඉතින් මෙතන මම content creator කියලා දාලා submit කරනවා. ඉතින් ඒක ටික අත්‍යවශ්‍යම නැහැ. ඔයාට ගැලපෙන උත්තර ටිකක් දාන්න පුළුවන් ඒකට. මම ඒ විදිහට තමයි ඒක fill කරගත්තේ. හරි. මේකේ මුලින්ම තියෙනවා script to video කියලා කොටසක්. මේකට ගිහිල්ලා තමයි අපේ script එක දීලා අපි වීඩියෝ එක හදාගන්නේ. ඉතින් අපිට මෙතන Chatgpt එකෙන් දුන්න එක මෙහෙම copy කරන් ඇවිල්ලා මේකට දාගන්න පුළුවන් ඕන නම්. ඊට පස්සේ අපිට අනවශ්‍ය දේවල් ටික මෙතනියොත් ඉවත් කරගන්න පුළුවන්. ඔන්න වීඩියෝ ටයිටල් එක තමයි මේක. මේ ටයිටල් එක මම ගෙනල්ලා මෙතනින් දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අනවශ්‍ය කොටස් ටික මම මේක ඉවත් කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට මම මේක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මෙතන proceed කියන එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ මාව අරගෙන යනවා මේ විදිහට template library කියන එකට. ඉතින් මෙතනින් අපිට කැමති template එකක් select කරගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන templates ටික check කරලා බලලා මම ගැලපෙන හොඳ ලස්සන template එකක් මේකෙන් select කරගන්නවා. ඉතින් මේකේ එක විදිහේ templates තියෙනවා අපිට try කරලා බලන්න පුළුවන්. ඉතින් මේකට ගොඩක්ම ගැලපෙයි කියලා හිතන template එකක් මම තෝරගන්නවා. හරි. මම මේ template එක මෙතනින් select කරගන්නම්. ඊට පස්සේ aspect ratio එක අපිට select කරගන්න කියනවා. ඉතින් අපි YouTube එකේ long video එකක් නිසා 16:9 කියලා මම select කරගන්නවා. ඉතින් ඔයා short video එකක් හදනවා නම් ඔයාට 9:16 කියන එක select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් 1:1 එක select කරගන්න පුළුවන්. Facebook හරි Instagram හරි දාන්න වීඩියෝ එකක් ඔයා ක්‍රියේට් කරගන්නවා නම්. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක ක්‍රියේට් වෙන අවස්ථාව. හරි. මේ වෙනකොට ඔන්න මගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම වගේ හැදිලා ඉවරයි. ඉතින් මේකේ මේ විදිහට අවශ්‍ය කොටස් ටික section by section මෙයාලා කඩලත් වෙන් කරලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට මේ scenes ගානට අනුව මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ විදිහට මේ කට්ටිය free videos add කරලා මේ හැම scene එකක්ම හදලා තියෙනවා. හරි. අපි දැන් මේකේ preview එකක් බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉතින් preview එකට ගියාම මේ විදිහට preview එකක් අපිට generate කරනවා ටික වෙලාවක් අරගෙන. එතකොට අපිට බලන්න පුළුවන් මේකේ preview එක කොහොමද තියෙන්නේ කියලා.
ඔයගොල්ලෝ දැක්කේ මේකේ ප්‍රිවිව් එකක්. ඔන්න ඔය විදිහට තමයි මේ කට්ටිය අපිට වීඩියෝ එක ජෙනරේට් කරලා දෙන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද මේ ජෙනරේට් කරපු වීඩියෝ එකේ කොටස් එඩිට් කරගන්නේ කියලා. දැන් ඔයාට මේ වීඩියෝ එකේ තියෙන ටෙක්ස්ට් ඉවත් කරගන්න ඕන නම් මේවා එඩිට් කරලා අවශ්‍ය දේවල් දාලා ඒ ටික හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතන වීඩියෝස් වල තියෙන සීන්ස් ටික ඔයාට චේන්ජ් කරගන්නත් පුළුවන්. මේ සීන් එකෙන් සීන් එකට ගිහිල්ලා ඒවා ක්ලික් කරලා මෙතනින් අපිට වීඩියෝස් අරගෙන දාන්නත් පුළුවන්. විෂුවල් වලින් ගිහිල්ලා ඒ ටික වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔඩියෝ කියලා සෙක්ෂන් එකක් තියෙනවා. මේ ඔඩියෝ කියන සෙක්ෂන් එකට ආවට පස්සේ අපිට මේකේ ඔඩියෝ එක ජෙනරේට් කරගන්න වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේකේ මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් කියලා තියෙනවා. මෙතන ඊට පස්සේ වොයිස් ඕවර් කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනින් අපිට වොයිස් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. අපි මුලින්ම මෙතන ඉංග්‍රීසි කියලා දාලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතනින් වොයිස් එකක් සිලෙක්ට් කරගමු. ඉතින් මේකේ ෆීමේල් ෆොටෝස් වැඩිපුර තියෙන හින්දා මම ෆීමේල් වොයිස් එකක් මේකෙන් සිලෙක්ට් කරගන්නවා. Welcome to Pictory. It is මෙතනින් අපිට ඕනම වොයිස් එකක් ප්‍රිවිව් කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේ වොයිස් එක දැනට සිලෙක්ට් කරනවා ඔයාලට පෙන්නන්න. ඊට පස්සේ මෙතන ප්‍රිවිව් එකට ගිහිල්ලා අපිට මේක නැවතත් පරීක්ෂා කරලා බලන්න පුළුවන් කොහොමද හැදිලා තියෙන්නේ කියලා. Welcome back, ladies and gentlemen, to our channel, where we uncover the hidden secrets of success. I'm your host, Sinjana, and today, we have an incredible video in store for you. We will be unraveling the mysteries behind achieving greatness and the principles that separate the successful from the rest. So sit back, relax, and get ready to embark on an enlightening journey towards your own personal triumphs. Let's dive right in. Success is a journey that many aspire to undertake, but only a few manage to conquer. What sets these individuals apart? How do they consistently හරි ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩේ සිද්ධ වෙන්නේ. දැන් සමහර ඒ වගේ මේ වගේ තියෙන ටෙක්ස්ට් එක වැඩි වගේ. ඒ වගේ දේවල් අපිට මෙන්න මේ විදිහට ක්ලික් කරලා හදාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේම සීන් එකට ගිහිල්ලා පොඩි වෙනස්කම් ටිකක් තමයි කරගන්න තියෙන්නේ. දැන් මෙතන සීන් 3 එකට ගියාම මේක ටෙක්ස්ට් එක වැඩි වගේ නම් ඔයාලට පුළුවන් මෙතන ස්ටෝරි එකට ගිහිල්ලා මේකට අදාළ මේ සෙක්ෂන් එකට ගිහින් මේ කොටස් දෙකකට වෙන් කරගන්න අවශ්‍ය නම් ඉතින් මෙතනින් ගිහිල්ලා මේකින් එක ලින්ක් වෙලා තියෙන්නේ මෙතනින් ඒක අන්ලින්ක් කරලා ඔයාට මේ ටික හදා ගන්න පුළුවන් අවශ්‍ය විදිහට. එතකොට ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ ටික සිද්ධ වෙන්නේ. දැන් මෙතන බලන්න මේක අන්ලින්ක් කරාට පස්සේ තව එකක් අපිට හැදිලා ආවා. හරි ඊට පස්සේ මම අර කිව්වා වගේ මේකේ විෂුවල් වෙනස් කරනවා නම් මෙතනින් ගිහිල්ලා අපිට කැමති විෂුවල් එකක් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න පුළුවන්. කැමති විෂුවල් එක මෙතනින් සර්ච් කරලා ගන්නත් පුළුවන්. ඉතින් මේ හැම විෂුවල් එකකම කොපිරයිට් ෆ්‍රී කියලා ඔයාලා මතක තියාගන්න. ඊට පස්සේ මේකේ බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝ එකේ ඔයාට කොපිරයිට් ඉෂුව එකක් තියෙවි කියලා හිතනවා නම් ඔයාට මෙතන ඔඩියෝ කියන එකට ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් ඔයාට රිමූව් කරගන්න ඕන නම් පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් මෙතනින් චේන්ජ් කරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ කොපිරයිට් ටෙක්ස්ට් එකක් ඔයාලා මෙතනින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් මේ ඔඩියෝ එක අපිට රිමූව් කරලම දාන්න උනත් පුළුවන්. ඊට පස්සේ කැමති ඔඩියෝ එකක් මෙතනින් හොයාගෙන ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. හරි ඔන්න ඔය විදිහට තමයි බේසික් එඩිට් ටික මේකේ කරන්න තියෙන්නේ. ඊට පස්සේ ටෙක්ස්ට් එක වෙනස් කරනවා නම් මෙතනින් ටෙක්ස්ට් වෙනස් කරන්න පුළුවන්, ඇඩ් කරන්න පුළුවන්. ස්ටයිල්ස් වලට ගිහිල්ලා එතනින් තවත් අපිට වෙනස්කම් කරගන්න පුළුවන්. මෙතන අපිට දීලා තියෙනවා ස්ටයිල් කිහිපයක්. එතන ටෙම්ප්ලේට් තියෙනවා. ඊට පස්සේ my style වලට ගිහිල්ලා අලුතින් ස්ටයිල් එකක් අපි හදලා ඇඩ් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම ස්ටයිල් ලයිබ්‍රරි එකට ගිහිල්ලා අපිට ස්ටයිල් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන බ්‍රෑන්ඩින් කියන තැනට ගිහිල්ලා ඔයාට මේකට බ්‍රෑන්ඩින් වලට අවශ්‍ය දේවලුත් කරගන්න පුළුවන්. සීන් වලට අවුට්රෝ ඉන්ට්‍රෝ මේ දේවල් ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මගේ වීඩියෝ එකට ඉන්ට්‍රෝ එකක් දාගන්න ඕන කියමුකෝ. එහෙමනම් ඉන්ට්‍රෝ කියන එක ඔන් කරලා ඔයාට මෙතන ඔයාගේ දැනට තියෙන ඉන්ට්‍රෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතනින්ම පොඩි ඉන්ට්‍රෝ එකක් හදාගන්නත් මෙහෙම අවස්ථාව දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන ෆෝමැට් කියන එකට ගියාට පස්සේ නැවතත් ඔයාට ඔයාගේ වීඩියෝ එක මොන විදිහටද අවශ්‍ය කියලා මෙතනින් හදාගන්න පුළුවන්. රෙසලූෂන් එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනින් ඇස්පෙක්ට් රේටියෝ එකත් අපිට නැවතත් වෙනස් කරන්න පුළුවන් අවශ්‍ය නම්. ඊට පස්සේ අවසානයේට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අපි එක්ස්පෝර්ට් කරගන්න එක.
ඉතින් ඒකට මෙතන ඩවුන්ලෝඩ් කියන එකට යන්න ඕනේ. ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ අපිට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන වීඩියෝ එකක් විදිහට. ඉතින් මේක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන සීන් ටික ප්‍රොසෙස් වෙනවා. ඊට පස්සේ වීඩියෝ එක ජෙනරේට් වෙන ස්ටෙප් එක ප්‍රොසෙස් වෙනවා. ඊට පස්සේ ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකෙදි වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට තියෙන ගැටලුව කමෙන්ට් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මම මේක এডুকেෂනල් පර්පස් කියලා දුන්න නිසා මම පර්ෆෙක්ට් වීඩියෝ එකක් ඔයාලට හදලා පෙන්නුවේ නැහැ මේකෙන්. හැබැයි ඔයාලට අවශ්‍ය දේවල් කස්ටමයිස් කරගෙන පර්ෆෙක්ට් වීඩියෝ එකක් මේකෙන් හදාගන්න පුළුවන්කම තියෙනවා. හරි, එහෙමනම් මේ වීඩියෝ එක ඔයාලට YouTube එකට දාලා මොනිටයිස් කරගන්නත් පුළුවන් ඔයාගේ channel එක. ඉතින් YouTube එකේ සක්සස් වෙන්නත් මේ වගේ AI tool use කරන්න පුළුවන්කම තියෙනවා. YouTube එකේ විතරක් නෙමෙයි ඕනම social media එකක. එහෙමනම් ඔන්න වීඩියෝ එක ඉවර කරන්න කලින් ඔයාලට මම මතක් කරනවා ඔයාලට මම මේ දෙන knowledge එක use කරලා ඔයාලා earning එකක් ගන්න. ඊට පස්සේ social media වලදී ඔයා use කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කට්ටියට බලන්න share කරන්න අමතක කරන්න එපා. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ ටෙක් දෙයෝ YouTube දැනුම් අවකාශය